कोविड वसंगतेन अनतुरु नवतात् श्री लंकावे सीलुम क्षेत्रयन् यथातत्त्वेट पत्वेन काल सीमावकयि अपि जीवत् वेन्ने पासल पहुगी दिनक पटंगत्ता विश्वविद्यालय पटंग गणमिन पवतिनवा केस नमुत् मे काल सीमा वेतुले सह गेवुनु काल सीमा वेतुले श्री लंकावे वेडिम प्रहारेकट लक्कुनु पिरसक् तमयि दरुवन् कियन्ने इतिंग पिलिबंदव कथा करन्नट दिन सीएकट अधिक कालयक् दरुवन्ट पासल अध्यापने अहिंव तिब्बा मे पिलिबंदव कथा करन्नट अद टॉक 24 अपे वेडस्टांड अपे संबंध करगत्ता बोहोम वगकीव युतु चरित्यक् भारदूर्य वगकीम राशियक् समुदायक् दरन चरित्यक् श्रीलंकावे पासल दरुवन् बार इहलम राज्य निलधारिया अध्यापन अमात्यांश लेखकम महाचार्य कपिल पेरेरा महता आइबोन ओबतुमंट अपे साकच्छावट आरंभे लबागमु कोविड वसंगते निमावट पत्वल नवतात् सीलुम क्षेत्रयन् यथातत्त्वेट पत्वमिन् तियन अवधियक विभागवलटत् ओबतुमला दिन नियम करला तियनवा फेब्रवारी 7 वेनिदा अपसु उसस् पेल विभागय आरंभ करीमट नियमितयि अत्तटम मे नियम करला तियन दिन वलटम विभाग आरंभ करन्नट पुलुवन् वेयिद ए सम्बन्धयेन लोकु सूदानमक् तियनवा इतम सलसुन सहगतव तमयि गरु अध्यापन अमात्य दिनेश गुणवर्धन महत्तमा ए वगेम विभाग कमिसारिस् जनरल तमा अपि पासल विषय भार आचार्य महात्मी इवगेम अध्यापन अमात्यांशे अध्यापन गुणात्मक संवर्धन अंशे विभाग अध्यक्ष विषय अध्यक्ष वरुण पलात कोट्टासल विषय अध्यक्ष वरुण इवगेम पासल कटुत्व अंशे मे सीरु दिन इक्कहुल जाति का अध्यापन आयतन इक्कहुल तमाय अपने कर्तव्य तीरने करे एतकोट विशेष अपसु सस्पिलोब प्रस्थान कर पारिधि ए दारुओ अपसु सामान्य पेल इवर वेला मेक पटंगत्ते अध्ययन कटितु पटंगान्ने दिदास दहा नमे अभी केम मई मासिकी प्रतिपल इन्ने मार्तु वगे मासिकने तकोट ए दक्वा उपत ममत अपसु सस्पिल कराने तकोट ए दिदास दहा नमे ए अभी केम एक वारक इट पे दिदास विस् पलवीन वारे मारत मसे मगेते तुण दुला धातु काल अक्नक मसल कंडूपेना इट पे अभी गोली वशें कोई वसंगते लंका तवल अभी एपी मत अद्यकी मक्ति तो संपूर्ण वहती थिंग इट पे अभी विन विकल्पति गुणने अभी सौख्य मार्ग उपदेश वोल्टाणु विटिंग मीट अभी पास भौतिक आरंभ करना एवदेमें दिदास विसी एक अगोस्त मसितमाय शिष्यत्व विभाग अपसु सस्पल विभाग तीयन तीवने समय धर्वस अवश्य काल क्लबल दीर पास अक्टोबर मसे आरंभ कर ली कड़ीकंड वेच अभी कल्पना करतमय तीरने करे दें विभाग दिश डिपार्टमेंट मे सद सूदानमकती प्रश्नपत्र हादल देव मुद्रण कल ये सूदानमती मगद विभाग डिपार्टमेंट तो टेका कार्य मौन कोविड वसंगत तत्व ये प्रश्नपत्र है दीन सद संपदायक एमंद लघुताक्षेरूपल तमय निकट सौख्य अंश तवम सीएट सी तावर कल्ला पास दरुण पूर्ण इनकरने लखरला तीन वकील सह पास दरु सीएलम इनकरने लखरला तीन वकीन कारण तोन साहतिक कर्ला मे वगे काल सीमा वकुले नवता पास पटंगरगन तीन अवधान मत नवता पास आश्रित कोविड रेल्लाट साहिम रेल्लाउनोत् एक गंट क्रिया मार्ग तो तीन එතකොට ළමා රෝග විශේෂඥ වෛද්‍යවරුන් ඉන්නවා සෞඛ්‍ය අංශය ඉන්නවා එතකොට එන්නත් කරණය උසස් පෙළ දරුවන්ට තමයි මුලින් පටන් ගත්තේ ඒක අවසන් කරලා තියෙනවා එතකොට මේ පිළිබඳ අවධානමක් මේටත් වැඩි අවධානම් කාලයක තමයි ගිය වසරේ ඔක්තෝබර් මාසේ මගේ මතක හැටියට 11 වෙනිදා ඉඳලා නොවැම්බර් 6 දක්වා දින 22ක් ඉතාලම එන්නත් කරණයක්වත් මොකක්වත් නැහැ අපි ලොකු අත්දැකීම් සම්භාරයක් නැහැ දෙවෙනි කොවිඩ් රැල්ලත් එක්ක මගේ මතක හැටියට පොලිස් බල ප්‍රදේශ 19ක් ගම්පහ දිස්ත්‍රික්කේ කලාප ගත්තොත් එහෙම කැලණිය කලාපය මීගමුව කලාපය ඉනුවන්ගොඩ කලාපය ගම්පහ කලාපය ඔය ආදි වශයෙන් ඒ හදිස්සියනිකව විභාගේ තියන්න එනකොට දැන් අපි විභාගේ තියන්න පටන් ගන්න දින නියම කරලා තිබුණා ඔක්තෝබර් මාසේ 11ට ඒත් කල් ගිහිල්ලා
එතකොට ඔක්තෝබර් මාසේ 3 වෙනිදා වෙනකොට ඒ බදාදා වෙනකොට ඔන්න හුදකලා කරනවා ඒ බස්නාහිර පළාතේ බොහෝ ප්‍රදේශ. එතකොට එතන තිබිච්ච ලොකුම අභියෝගය තමයි මට එදා වගේ මතකයි මේ විභාග සඳහා ප්‍රශ්න පත්‍ර බෙදා හැරීමට පොලිස් කණ්ඩායම් බස් රථ ඔක්කොම මේ විභාග දෙපාර්තමේන්තුවේ සූදානම් කරලා තියද්දී තමයි අපිට තීරණය එන්නේ ඒ කොළඹ ප්‍රදේශයට දරුවන්ට ගම්පහ ප්‍රදේශයෙන් එන්න බෑ කියන එක. ගම්පහෙන් පිට වෙන්න බෑ මේ කොටින්ම කියනවා නම්. එතකොට ඒ වගේ කාලවකවානුවක වැඩි අධ්‍යක්ීම් නැතුව ගිලන් කාමර හදලා එතකොට මේ වගේ නෙමෙයි මෙහෙම හොඳ මේ විදියට සංචරණයක් ඇත්තෙම නැහැ. එතකොට ඒ අතර ගන්නකොට ඔබට මතක ඇති මතුගම් ප්‍රදේශයෙන් ඔන්න විභාගය අනාතරතුර පෞද්ගලික බස් රථයක හිටපු කොන්දොස්තර කෙනෙක් ළඟ මේ ඉඳලා කොවිඩ් පැතිරෙනවා. අම්බලංගොඩ ප්‍රදේශයේ ඒ වගේ තැනින් තැන කොවිඩ් තැන් තැන්වල ඇති වෙනවා. එහෙම තියෙද්දිත් අපි විභාගය ගත්තු තාම අභියෝගාත්මකව අපේ විභාගය පැවැත්තුවා. ඉතින් අපි ඒවටත් පුරුදු වෙලා මේවටත් සූදානම් වෙලා තමයි කරන්නේ. එතකොට ඒ ඔබතුමන්ලගේ සූදානම් සහ සෞඛ්‍යංශවල සූදානම අපි කතා කරන්නට මුනි අමතක නොකළ යුතුම කාර්ය විභාග අපේක්ෂකයෝ දරුවෝ දැන් කොවිඩ් වසංගතය නිසා දරුවන්ට දින 100කට අධික කාලයක් මම නිවර්දන 121ක් 122ක් 123ක් මේ වගේ කාල සීමාවක් දරුවන්ට තමන්ගේ අධ්‍යාපනය අහිමි වෙනවා. එතකොට එක වසර එක දරුවෙක් එක වසරේදී මේ කොවිඩ් නිසා අධ්‍යාපන අඩාල වීමට මුහුණ දුන්නොත් නැවත පාසල පටන් ගද්දී ඒ දරුවා ඉන්නේ දෙක වසරේ වෙනට පුළුවන්. එතකොට මේ කාල සීමාව දරුවන්ගේ ජීවිතයට ප්‍රබල ලෙස බලපෑම් එල්ල කරනවා නේද? පැහැදිලියම ප්‍රබල ලෙස බලපෑම් එල්ල කරනවා. දැන් අපස උසස් පෙළ ගැන කතා කරා මම ශිෂ්‍යත්වය ගැන කතා කරා. එතකොට ඒක තියෙන්නේ සාමාන්‍යයෙන් අගෝස්තු මාසේ. එතකොට ඒ අගෝස්තු මාසේ වෙනකොට මේක මැයි මාසේ වෙනකොට තමයි ප්‍රබල ලෙසම ගුරු වෘත්ති අරගලේ ඇවිල්ලා මේක වෙන්නේ. එතකොට ඒ වෙනකොට මං කිව්වා ඉස්සෙල්ලා කිව්වා වගේ 2019 මැයි මාසේ ඉඳලා තමයි මේ කටයුතු වෙන්නේ. සාමාන්‍ය විභාග සූදානම් වෙනකොට ඔබත් මාත් පාසල් ගියා. පළවෙනි වාරේ වෙනකොට දෙවෙනි මේ අවසාන වසරේ, ඒ කියන්නේ අගෝස්තු මාසේ විභාගට මුහුණ දෙන වසරේ ජනවාරි සිට පළවෙනි වාරයත්, ඊට පස්සේ අප්‍රේල් නිවාඩුවට පස්සේ දෙවෙනි වාරයත්, ඒ වාරවල බොහෝ සෙයින්ම ළමයි කරන්නේ පුනරීක්ෂණ. එතකොට ඒ පිළිබඳව අපි ඉස්සෙල්ලා කතා කරා. එහෙමයි. නමුත් ඔබ අහන්නේ දැන් අනිත් පන්තිවලට. ඔව්. ඒක අභියෝගයක් නිසා තමයි ජාතික අධ්‍යාපන ආයතනය, මං අර ඉස්සර කිව්ව අධ්‍යාපන අමාත්‍යාංශය, කලාප කොට්ටාස පළාත් විෂය අධ්‍යක්ෂක වෙලා තීරණය කරේ ඒ අහිමි වෙච්ච දින ගණන් හොයලා බස්නාහිර පළාතේ වෙනමත් සෙසු පළාත්වල වෙනමත් අපි උපකල්පනය කරා මාර්ගගත ක්‍රමය ඔස්සේ කිසිම දෙයක් උනේ නෑ කියලා උපකල්පනය කරලා 2020 වසරේ ඒ අත්‍යවශ්‍ය ගැනීම සඳහා කොයිතරම් අහිමි වුණාද 2021 වතරේ ළමයට කොයිතරම් අහිමි වුණාද කියලා අර කාලසටහනක් අනුව සති මට මතකද සති 20කද කොහෙද කාල සීමාවක පසුගිය වසරේ ඔක්තෝබර් මාසයේ ඉඳලා සති 20ක් කාලයක් දෙනවා. එතෙන්දිත් අපි උපකල්පනය කරා දරුවන්ට හැම දරුවම පාසලට එන්නේ නැහැ කියලා මේ පූර්ණ කාලය තුළ. ඒ කියන්නේ කණ්ඩායම් වශයෙන් තමයි කියන්නේ. කියන්නේ පන්තියක ළමයි 20ක් ඉන්නවා නම් හැමදාම ගේන්න පුළුවන්. පන්තියක ළමයි 21 ඉඳලා 40 නම් දවසක් කර දවසක් හෝ සතියක් කර සතියක් කරන්න පුළුවන්. ඒ ඔක්කොම ඉංග්‍රීසියෙන් කියන වර්ස් කේස් සිනාරියෝ කියලා. කියන්නේ කිසිම දෙයක් උනේ නැහැ කියලා මොහොනට මොහොනට එන්න බැරුණේ කියලා උපකල්පනය කළා. අත්‍යවශ්‍ය විෂයන් ඉගෙනීම සඳහා කාලයක් දීලා අපි කියමු පළවෙනි පන්තියේ හිටපු ළමයා එන්න ඕනේ පෙරපාසලේ ඉඳලානේ. පෙරපාසලක් තිබුණේ නැහැ. එතකොට ඒක අපි කියමු යම්කිසි අත්‍යවශ්‍ය විෂයන් තියෙනවා කියලා. ඒ අඩිතාලම ඉතා වැදගත් නිසා කල්පනා කරලා අපි මේ කාල සීමාව දීලා තිනවා මේ 2022 වසරේ මේ දවස්වලත් ඒ දෙකේ පන්තියේ ළමයා හිටියද එකේ පන්තියේ අත්‍යවශ්‍ය කරුණු දෙකේ කරුණු කරගෙන යන්න අවශ්‍ය විදිහට කටයුතු සූදානම් කරලා දැන් කෙරීගෙන යනවා. එතකොට අපි ගිය කියන්නේ ඊයේ සිට පටන් ගත්තා, කියන්නේ ගිය සඳුදා සිට මේ 10 වෙනිදා ඉඳලා පටන් ගත්ත සියලුම කණ්ඩායම් පන්ති වලට ගෙන්නන්න. ඉතින් එතකොට අර 20ම අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට දැන් මේ කියන ක්‍රමවේදය ඇතුලේ එක වසරේ දරුවෙක්ට පෙරපාසල අහිමි වුණා නම් වෙන්නට පුළුවන් පහුගිය කාල සීමාව ඇතුලේ.
පෙරපාසලක දේවලුත් එක වසර පන්තියකින් ඉගෙන ගන්නට පුළුවන්. සාමාන්‍යයෙන් පෙරපාසල කියලා කියන්නේ කී අකුරු මේ ඉලක්කම් නෙවෙයි උගන්නන සාමාන්‍යයෙන් පාසල් කරනට උරු කිරීම සිරිත් විරිත් ඒව තමයි කරන්නේ. එතකොට එක වසරට අහම තමයි ඒව කරන්නේ. විශේෂයෙන් ගත්තොත් එතනින් එහාට ගියොත් දෙක වසරේ ඉන්න ළමයා එක වසරේදී 2020 අප අහිමි වෙනවා. 2021 දී දෙක වසරේදී අහිමි වෙනවා. මෙයා තුනට ගියාම අන්න එයාට තමයි ලොකු බලපෑමක් තියෙන්නේ. එතකොට දැන් මේ විදිහට පහුගිය වසරවල වල වැඩ කටයුතුත් මේ වසරදී කරද්දී දරුවන්ට තියෙන වැඩ ප්‍රමාණය වැඩි වෙන්නේ නැද්ද? වර්ක් ලෝඩ් එක මේක වැඩි වෙන්නේ නැද්ද? දැන් අපි ගත්තොත් එහෙම තුනේ පන්තියට ආවත් තුනේ පන්තියේ ගණිතය පාඩම කියලා කියමු. දැන් විෂයන් තියෙනවා, හර විෂයන් තියෙනවා, ගණිතය තියෙනවා. එතකොට භාෂාව තියෙනවා, පරිසරය තියෙනවා. මම හිතන්නේ පරිසරයටම තමයි වැඩිම කාලච්ඡේද ගණක් තියෙන්නේ දෙකේ පන් තුනේ පන්තියේ. කාලච්ඡේද 6ක් තියෙනවා. අනිත් විෂයන් වල සාමාන්‍ය කාලච්ඡේද 5ක් විතර තියෙන්නේ. එතකොට දැන් ගණිතයේ අපි තුනේ පන්තියේ ගියාම මෙයාට එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, වැඩි කිරීම ඔය මොකද්ද කියලා මට මතක නැහැ දැන් කරන්න කියලා. එතකොට මේක දෙකේදී කරන්න තියෙනවා නම් ඒ ටික කරලා තමයි දෙකේ වැඩ පටන් ගන්න. ඒ නිසා කොහොමදත් අපිට සතියකට තියෙන්නේ කාලච්ඡේද 40යිනේ. 40 සාමාන්‍යයෙන් 30ක විතර තමයි වැඩ වෙන්නේ. අනිත් ඒවා අත්‍යවශ්‍ය විෂයන් සාමාන්‍ය කාලච්ඡේද දෙක තියෙනවා. ඒ නිසා දරුවට විශේෂයෙන් ඔබ ඉංග්‍රීසියෙන් කියපු විදිහට වර්ක් ලෝඩ් එක වැඩ ප්‍රමාණය වැඩි කරන්න බෑ. මොකද කාලය සීමිතයිනේ, කාලය නියතයි. කියන්නේ සඳුදා ගත්තොත් එහෙම අපි කියමු එයා තුනේ පන්තියට ගියාට පස්සේ එයාට තියෙන කාලය අපි අවශ්‍ය නම් දරුවට වැඩිපුර කාලයක් ගන්න පුළුවන්. පාසලෙන් එකහමාරට නම් ඒ පාසලට කියන්න පුළුවන් අපිට තව පැයක් විතර වැඩියෙන් ගන්න කියලා. එහෙම නැත්නම් සෙනසුරාදා දවසක දාන්න පුළුවන්. ඒ සීලුම බොහෝ දුරට පාසල් තියෙන පළාත් පාසලනේ මේ දක්වා පළාත් පාසල තමයි 11155කින් 9000 ගණනක් තියෙන්නේ පළාත් පාසල. අනිත් ඔක්කොම තියෙන්නේ 373ක් තමයි තියෙන්නේ ජාතික පාසල්. දැන් මේ පාසල් වල ප්‍රමාණය ගත්තොත් එහෙම 50ට අඩු පාසල් තියෙනවා 2000කට ආසන්න ප්‍රමාණය. කියන්නේ 1400 ගණනක් තියෙනවා. ඊට පස්සේ 100ට අඩු පාසල් 100ට අඩු පාසල් තියෙනවා 2900 ගණනක්. يعني 3000කට ආසන්න ගණනක්. එතකොට ඒවැය ඉන්න බොහෝ ඒවා ප්‍රාථමික පන්ති එක පහ. ඒවැය ඉන්න ශිෂ්‍ය සංඛ්‍යාව අඩුයි. දැන් අපි ගත්තොත් එහෙම 192ක් මේ කියන්නේ 109ක් 109ක් උඩරිමේ 10ක් තමයි තියෙන්නේ 1000ට වැඩි පාසල්. 1000ට වැඩි පාසල් තියෙන්නේ 109ක් විතර. අනිත් ඔක්කොම තියෙන්නේ 1000 පාසලේ සමත් සිස්ස සංඛ්‍යාව 1000ට අඩුයි. ඒ සමත් සිස්ස සංඛ්‍යාව 200ට අඩු පාසල් තියෙනවා 5131ක්. 5131ක් 11155න් තියෙන්නේ 200ට අඩු. 500ට අඩු පාසල් තියෙනවා 178ක්. කියන්නේ පාසල 8000 ගණනක්. එතකොට ඔබට හිතාගත්තාගෙන පන්ති පරාසයයි. පාසලේ තියෙන ශිෂ්‍ය සංඛ්‍යාව ගත්තොත් එහෙම බොහෝ පාසල් වල දෛනිකව ළමයි ගෙන්න ගන්න පුළුවන් වෙලා තියෙනවා. මොකද එක පන්තියක නැහෙනේ 20ක්වත් නැහෙනේ අතට. දැන් අපි ගත්තොත් එහෙම මට මතක හැටියට බදුල්ල පැත්තේ අර ඇල්ලක් තියෙනවා. ඇල්ලට බලලා ඉස්කෝල දෙකක් තියෙනවා. එක ළමයයි ඉන්නේ ඉස්කෝල දෙකේම. දැන් මී මුරේ ගත්තොත් එහෙම ළමයි මට මතකයි 13 ගෑනු ළමයි 8යි පිරිමි ළමයි 5යි. ටයිප් 5යි 13යි. ඉතින් ඒ හැරි හැමදාම එන්නේ නැති නේ ළමයි. එතකොට අර ඒ පාසල් දැන් ප්‍රධානම කරුණ තියෙන්නේ මේ නගරාසන්න තදබදයේ තියෙන අර මංකුවේ 10%කටත් අඩු පාසල් ප්‍රමාණයක් තමයි. දැන් කොළඹ ගත්තොත් එහෙම ප්‍රධානම පාසල ඉන්න 9000. දැන් මම ඊයේත් එක ගියා. ඒ වගේ පාසල් හැරෙන්න අනිත් ඒවා ඔක්කොම 18 අඩුයි. අධ්‍යාපනික පාඩුව ගණනය කරලා තියෙන විදිහට පහුගිය කාල සීමාවේ 2020 අවුරුද්දේ බස්නාහිර පළාත ඇතුළේ 55%යි, බස්නාහිර පළාතෙන් පිට 39%යි, 2021 වසරේ බස්නාහිර පළාත තුල 90%යි, බස්නාහිර පළාතෙන් පිට 70%යි. නිවැරද්ද මම? නිවැරදි. එතකොට මේ ඉලක්කම් ඇතුළේ මට දැනගන්නට ඕනි දැන් අධ්‍යාපනය ගත්තාම දැනුම, ආකල්ප, කුසලතා, මිත්‍රත්වෙම තියෙන්නට ඕනේ. මේ ඉලක්කම් ඇතුළේ මේ ගොනු කරලා තියෙන දරුවන්ට දැනුම විතරද? ඒ කියන්නේ අතපසු වෙච්ච විෂය කොටස් විතරද? නෑ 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 නෑ. දැන් ඒකනේ දැන් ඇත්තටම අපිට ඕන නම් තිබුණා හරීම ලේසි අධ්‍යාපන අමාත්‍යාංශයෙන් මෙන්න අභියෝග තියෙනවා ඔමික්‍රෝන් එනවා අපි පාසල්. නමුත්
ඇයි අපි මෙච්චර උත්සුක වෙන්නේ? ඇයි මෙච්චර අපි අවධානමක් ගන්නෙ දරුව පාසලට ගෙන්න ගන්න? මොකද විශේෂ බාහිර කටයුතු තියෙනවා, විශේෂ සමගාමී කටයුතු තියෙනවා. විශේෂයෙන් ගත්තොත් එම සරලම දේ තමයි ඔබත් මමත් පාසල් ගියා නම් පාසල් විය සුන්දරයිනේ. ඒක ඇයි සුන්දර වෙන්නේ? ඒක සුන්දර වෙන්නේ අපි ක්‍රීඩාම කළාද? පළවෙනි සරල දේ තමයි අපේ පන්ති 40 යාළුවෝ අතරේ ඉන්නවනේ. ඒ 40 දෙනාත් එක්ක ඒ පැය ගන්න ඉඳීමම, ඒ 40 දෙනා එක එක ගුරුවරයෙක් එක්ක ඉඳීමම නේද අනිත් ගොඩක් දේවල් අපි ගේන්නේ. විවිධ සමාජ පසුබිම් වෙනවා, විවිධ ආර්ථික පසුබිම් වෙනවා. මේ සියලුම දෙනා අපි බෙදා හදාගන්නේ අපි සමාජය පිළිබඳ සමාජයේ හරස් කඩක්, පැති කඩක්, මන් දන්නේ මොන වචනේද කියලා, ක්‍රොස් සෙක්ෂන් එක කියලානේ කියන්නේ ඉංග්‍රීසියෙන්. ඒ සියලු දෙනා ගැන අපි ඉගෙන ගන්නේ අපි ඔක්කොම මොහුණාට පස්සේනේ. එතකොට ඒ නිසා තමයි අපි ලොකු අවධානමක් ගත්තත් කවුරු මොනවා කිව්වත් අපි විශ්වාස කරන්නේ අර ඔන්ලයින් තාක්ෂණය නෙමෙයි තියෙන්න ඕනේ. දරුවා පාසලට එන්න ඕනේ. ඒකේ තියෙන ගොඩාක් දේවල් මේ පන්ති කාමරය තුල ඉගෙනීම, ගණිතය, විද්‍යාව ඉගෙනීම නෙවෙයි. ඒවා කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ සාක්ෂරතාවය නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කියවීම වෙනම තියෙනවා, ගණන් හැදීම වෙනම තියෙනවා. ඒක භාෂාවනේ. ඒක අදහස් උම අරගෙන ගන්නේ. අදහස් උම අර කරගන්නත් අමතරව අපි අධ්‍යාපන කියන්නේ ගවේෂණයක්නේ. අපි තනියෙන් කියෝලා, පොතපත කියෝලා ඉගෙන ගැනීම කරන්න අර සාක්ෂරතාවය ඕනේනේ. ගණිත ක්‍රමවේද ඕනේ. ඇත්තන විද්‍යාව කියන්නේ මොකද්ද? විද්‍යාව කියලා කියන්නේ මේ ඔබ දැන් මෙතන පටිගත කරන මේ තාක්ෂණය පිළිබඳව, මේ ඔක්කොම භෞතික දේවල්, මේ අපි හුස්ම ගන්න දේවල්, අපේ සෞඛ්‍ය පුරුදු, සෞඛ්‍ය විද්‍යාව එක හා සමාන වෙන්නේ. හැබැයි ඒවා ගණනය කිරීම සඳහා ගණිතය ඕනේ. එතකොට අපි පරිසරය කියලා කියන්නේ මොකද? පරිසරයේ තියෙන කොටස්, ගහ, කොළ, සතා, සිව්පාව, ඒ වගේම මේ වාතයේ මොනවාද තියෙන සංඝටක, අපි හුස්ම ගන්නෙ මොනවාද, අපිට ඔක්සිජන් ඕනේ 121ක්. ඒ 121ම අපි හුස්ම ගන්නවා. ඒ වගේම අපි අනික් ඒවා තියෙන්නේ 78ක් තියෙන නයිට්‍රජන්, ඉතුරු ඔක්කොම තියෙන්නේ සෙනෝන්, ආගන්, ඊට පස්සේ ජල වාෂ්ප, කාබන් ඩයොක්සයිඩ්. එකම දේ මේ සියලුම දේවල් ඉගෙනගෙන මේ ශරීරය අපිට මේ ක්‍රියා කිරීම සඳහා අවශ්‍ය දහනය සඳහා ඔක්සිජන් ටික විතරනේ ගන්න, ආශ්වාස ප්‍රාශ්වාසය. මේක තමයි පරිසරය. ඒ පරිසරයේ තියෙන ගස් කොළන් ඒ කොච්චරක් තියෙන්න ඕනද? එතකොට අපිට සූර්යාගෙන් තමයි මේ මුළු ලෝකෙම දුවන්නේ. ඒ සියලුම පරිසර ක්‍රියාකාරකම් උගන්වන එක ඔක්කොම එකට මොහු වෙලා තියෙන්නේ විද්‍යාව සහ තාක්ෂණය කියලා. කියන්නේ මේ සියලුම දේවල් අපිට හඳුනගෙන, අලුත් අලුත් දේ අපි හඳුනගෙන, දැන් මේ කැමරාවක් ගත්තත්, මේ බල්බයක් ගත්තත්, මේ අපි අඳින කෝට් එක ගත්තත්, ඔබ මේ ඔය කොණ්ඩය පිළිබඳව, ඒ කේශ ධාතු පිළිබඳව, ඒකයි ඉදෙන්නේ. ඒ සියලුම දේවල් අපි ගවේෂණයනේ, ගවේෂණ ඉගෙන ගැනීම තමයි තියෙන්නේ. ඔබ අතේ තියෙන කොළ ටික, පෑන, මේ මයික්‍රෝෆෝන, මේ සියලුම දේවල් නිර්මාණය කිරීම සඳහා අපි අලුතෙන් මිනිස්සු වැඩෙන්නේ නැහැනේ. මිනිස්සු වැඩෙනවා. නමුත් මේ පංචස්කන්ධය ගත්තොත් එහෙම ඉපදින්න යම්කිසි සම්මත බරක් තියෙනවනේ. ඉපදින්න කාලයක් තියෙනවනේ. සති 39 ද කොහෙද තියෙන්නේ? අඩු මාස ගානෙන් ඉපදිනවා කියලා කියන බර අඩු වෙනවා කියන. නමුත් මේ ඔක්කොම කරාට පස්සේ මේක වැඩෙනවා. අවුරුදු 77ක් හෝ 79ක් හෝ 80ක් හෝ 100ක් වැඩෙනවනේ. ඒ කොච්චර කරත් ඒ ප්‍රදේශවල තියෙන ඒ ඥාන අණුව උසම මනුස්සයෙන්ම හිතන්නේ 7යි 6ක්ද කොහෙද තියෙන්නේ? ඊට වැඩිය වෙන්නේ නැහැනේ. ඒව අසාමාන්‍යනේ. නම් සාමාන්‍ය උසක් තියෙනවනේ. නමුත් මේ එක එක පුද්ගලයා පිළිබඳව ඒ තියෙන ඉංග්‍රීසියෙන් කියන ඇනටොමි එකනේ, බයෝකෙමිස්ට්‍රි එක, ෆිසියොලොජි, ඔය ටිකනේ ඔය මේ මම හිතන වෛද්‍ය වෘත්තිය පළවෙනි වසරේ ඉගෙන ගන්න. ඉතින් ඔය ඔක්කොම අපි ඉගෙන ගන්න ඕනේ. ඒ ඉගෙන ගැනීම කියන එක අත්‍යවශ්‍ය දෙයක්. අත්‍යම අවශ්‍යයි. අපි දැනගන්න ඕනේ කොයිතරම් සෛල ප්‍රමාණයක් මේකේ තියෙනවද කියලා. ට්‍රිලියන කොච්චර තියෙනවද? 1 ට්‍රිලියන්ද කොහෙද තියෙනවද සෛල? මේ එක එක සෛලිය මේ දුවවන්න කොච්චර මේ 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 කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණයක් ඕනද කියන එක මෙන්න මේවනේ අපි ඉගෙන ගන්න. මම ඒවා ඉගෙනගෙන නැහැ. නමුත් මම ඉංජිනේරු විද්‍යාව තමයි කරලා තියෙන්නේ. ඉතින් යාන්ත්‍රික ඉංජිනේරු විද්‍යාව තමයි කරලා තියෙන්නේ. එක එකන එක එක දේවල් කරනවානේ. ඔබ නීතිය නේ, නීතිය කියන එක ඉගෙන ගන්නත් කල්පනා කරන්න තියෙන හැබැයි මේ තර්ක විතර්ක ගේන්න. එතකොට ඒවා අත්‍යවශ්‍ය ඉගෙනුම්. මම කිව්වේ ඔය දින ආයේ අත්‍යවශ්‍ය ඉගෙනුම් නැතුව ඉදිරියට යන්න බෑනේ. ත්‍රිකෝණමිතිය දන්නේ නැත්තම්
පයිතගරස් ප්‍රමේය දන්නේ නැත්නම් ඉතින් එහාට ගිහිලා අපිට ඍජු කෝණාස ත්‍රිකෝණයක් ඒව තියෙනවනේ. එතකොට අපි ඔබේ තියෙන මේ මේ සුහුරු ජංගම දුරකථනයකට ඉංග්‍රීසියෙන් කිව්වොත් වඩා හොඳ ස්මාර්ට්ෆෝන් කියන. දැන් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඔබට කොහරි යන්න ඕනොත් එහෙම ඔබ මොකද කරන්නේ? Google දානවනේ, map එක දානවනේ. දැන් මේ Google map එක කියලා කියන්නේ මේ ත්‍රිමාණව ඒ එක ලක්ෂයකින් කියනවා කොහෙද තැන කියන එක. දැන් මේකේ මූලාශ්‍රය කොතනද ගෙන ගන්නේ අපි? මූලාශ්‍රය එක්ක හතේ පන්තිදී හයේ පන්තිදී උගන්වන්නේ ප්‍රස්ථාරය. ඛණ්ඩාංක දෙක ද්විමාන. ද්විමානයක ත්‍රිමාණ කළා අපි ඉගෙන ගන්න ඕනේ ඊට පස්සේ මේ ඇඩ්වාන්ස් මැත්ස් කරනකොට. ඉතින් ඒ විදිහ තමයි විද්‍යාවෙත් එහෙම ඇති. ඝනකාරීකරණෙත් එහෙම ඇති. ඒ නිසා ඔබ කිව්ව විදිහට මේ පාසලට යන්නේ ඔය අපි ගිලිහිච්ච ඉගෙනුම් කටයුතු ටික අත්‍යවශ්‍යම කළ යුතුයි. ඒ කරනට අමතරව මං කිව්වා ඉතාම සරල දේවල් මේ ළමයින් එක කතා කරලා ඒ සංස්කෘතීන් විවිධ සංස්කෘතීන් ඉගෙනගෙන විවිධ භාෂා ඉගෙනගෙන ඒ පන්තියට එන්න ඕනේ යාළු මිත්‍රකම් ටික අරගෙන. ඒව සුන්දරයිනේ. ඒව ටික තියෙනවා. ඒක කිව්වයි කියලා අපි මේ මේ ක්‍රිකට් කණ්ඩායමට සෙල්ලම් කරන්නේ නැහැනේ. අපි ගිහිල්ලා මේ පිට්ටනියට ගිහිල්ලා පොල් පිට්ටක් තියලා බැට් එකක් අරගෙන සෙල්ලම් කරනවා. ඉතින් ඒවෙන් තියෙනවනේ සාමූහිකත්වය තියෙනවා. ඒවත් අර වගේ මේ වෘත්තිමය මට්ටමේ නැතුවට ඒව කරනවා. එක්ක දාම් බෝඩ් එකක් ගන්න. එහෙම නැත්තම් වෙනේව ගන්නකෝ. අර මේ රබර් පට්ටියක් අරගෙන බුලට් කරනවානේ. ඒවෙන් තියෙනවනේ ගොඩක් දේවල්. මම දන්නවා දැන් අලුත් ළමයි මොකද කරන්නේ? මේ අතින් තමයි ක්‍රිකට් ගහන්නේ. මම දැකලා තියෙනවා මේ පාසල ඉතින් ඔය ඔක්කොම අවශ්‍ය වෙන්නේ මේ පාසල යනකොට තේවා. එක එක සංස්කෘති නොවේදික කිරීම නිසා අරවා අපි කළ යුතුම දේවල් එහෙම නැත්නම් බෑනේ පෙළපොත් ටික දෙනවා. ඒක කියලා ඒව කරන්න ඕනේ. ඒවත් එක්කම අර ටිකක් තියෙනවා. එතකොට දැන් මේ සියලුම දේවල් එක්ක වැටිපුරම බලපෑමට සහ පීඩනයකට ලක් වෙන දරු කොට්ටාසේ තමයි 13 පන්තිය. අපස උසස් පෙළ හදාරන දරු පිරිස. කොම නමුත් පෙබරවාරි 7 වෙනිදාට ඔබතුමා සාකච්ඡාව ආරම්භයේදීම සඳහන් කළ දින නියම වෙලා ඉවරයි. මේ අහන්නේ මගේ ප්‍රශ්නයක් නෙමෙයි. මම උසස් පෙළ හදාරන දරුවන්ගේ පැත්තේ ඉඳගෙන දරුවන්ගේ ප්‍රශ්නයක් ඔබතුමාට යොමු කරන්නේ. මේ කොවිඩ් වසංගත නිසා දරුවන්ට පාසල් අධ්‍යාපන හැමි වුණා. ප්‍රශ්න පත්‍ර සැකසීමේදී හෝ ප්‍රශ්න පත්‍ර ලකුණු කිරීමේදී මාකින් එකේදී හරි දරුවන්ට යම්කිසි සාධාරණයක් වෙනසක් සිද්ධ වෙයිද? ඇත්ත වශයෙන්ම ගත්තොත් එහෙම ඔය ප්‍රශ්නේ කොච්චර ඇහුවත් මට කියන්න තියෙන්නේ අපි ළමයින්ගේ පැත්තේ ඉඳගෙන තමයි මේක තීරණය කරේ. මම කිව්වනේ අපි මේ දරුවන්ගේ අපොස සාමාන්‍ය පෙළ ඉවර වෙන්නේ 2018 දෙසැම්බර්. එන්නේ 2019 මාර්තු හරි අප්‍රේල් හරි. එතකොට මේ කාලය තුලම දරුවෝ ඉගෙන ගන්න නැද්ද හොඳයි කියන්නේ? දෙසැම්බර් මාසේ 22 ඉවර වෙනකොටම ළමයි කොහෙද යන්නේ? ළමයි පාඩම් කරනවා උසස් පෙළට. උසස් පෙළ කරන්න ඉලක්කයේ තියෙන ළමයා එදා ඉඳම පටන් ගන්නවා. එතකොට ඒ කාලය තුරම අරගෙන ගිහිල්ලා මේ ළමයා මං ඉස්සලකේ 2021 සාමාන්‍ය පරිදි ගමුකෝ. සාමාන්‍යයෙන් පාසල්වල මේ විෂය නිර්දේශය ඉතා ඉක්මනින් ආවරණය කරනවානේ. මේක ඇවිල්ලා හොඳට ලංකාවේ තියෙන තරගකාරීම විභාගයකොත් නිවැරදි. ඒ නිසා මේ පාසල්වලත් ඉලක්කය තියෙන ඉතා ඉක්මනින් මේ ඒකක ටික ඉවර කරන්න විෂය ඒකක ටික. එතකොට අපි උපකල්පනය කරොත් එහෙම සාමාන්‍ය තත්ත්වය යටතේ 2019 මැයි මාසේ පටන් ගත්තයි කියලා කියමුකෝ. එතකොට හරිනම් 2020 සැප්තැම්බර් දෙසැම්බර් වෙනකොට සාමාන්‍යයෙන් දරුවා ඉවර කරනවා මේ බොහෝ දුරට ආවරණය කරනවා. ඊට පස්සේ 2021 ආරම්භය වෙනකොට බොහෝ දුරට කරන පුනරීක්ෂණනේ. එකම අඩුපාඩුව තියෙන්නේ මේ දරුවන්ට වාර විවාහයකයි තිබුණේ. ඒක මම දන්නවා. එතකොට තත්ත්වය කරන්න බෑනේ. නමුත් බොහෝ දුරට දරුවෝ ස්වයං අධ්‍යයනයක් කරන්න ඕනේ. ඒකනේ අපි බලාපොරොත්තු වෙන්නේ. ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයේ හොඳට ප්‍රවෘත්ති කරන පුළුවන් අවස්ථාවක් තමයි. ඒ නිසා අපි 2020 2021 ඔබ කිව්ව අවම තියෙන 39නේ. ඒ ඔක්කොම කල්පනා කරලා තමයි බැලුවේ 2021 අගෝස්තු මාසේ තියන්න තියෙන විභාගය අපි පවත්වන්නේ 2022 පෙබරවාරි 7. මේක තීරණය කරනකොට මා පෞද්ගලිකව මේ දුරස්ථ ක්‍රමවේදයේ ඔස්සේ ඒ ළමයින්ගේ ඉල්ලීම මත ජනාධිපති ලේකම් කාර්යාලය හරහා, කියන්නේ මේ දරුවෝ හිතුවේ නොවැම්බර් 15 තමයි විභාගය තියන්නේ කියන එක. ඉතින් ඒ වෙලාවේ නොවැම්බර් 15 කියන එක එකපාරට වෙනස් ඉල්ලන ඉදිරිය වෙනස් කරන්නේ නැතුව සුදුසු තීරණයක් ගරු අමාත්‍යවරයාත් එක්ක අහුවෙලා ගත්තේ
මේ අපස උසස් පෙළ අපස මේ ශිෂ්‍යත් විභාගයේ දරුවන් සඳහා තමයි ප්‍රමුඛතාවයම තියෙන්නේ. ඒ නිසා තමයි මේ තීරණය ගත්තේ. දැන් මේ වෙලාවේ අපි ගමක මෙහෙම හරි හොඳයි අපි වැරදි කියලා කියමුකෝ. එතකොට ඔබ මට කියන්න මේ දරුවා මට ඉල්ලන මොනවද කියලා කියන්න. ඉල්ලන්නේ මාසෙකින් කල් දාන්න කියලා. ඔව් ඔබතුමා කියද්දි මට මතක් නෑ පහුගිය දවසක මට මොහොතක් දෙන්න සමාජීය මාධ්‍ය අසලේ මම දැක්ක මේ පෝස්ටුවක් මෙහෙම තියෙනවා අඩුම තරමේ දරුවෙක් කියන්නේ මම කියන්නේ මේ දරුවා මේ විස්තරය හැටියට අනිවාර්යයෙන්ම මහු පළමු වර විභාගයට පෙනිසින් දරුවෙක් විය යුතුයි අඩුම තරමේ අපිට තව එක මාසයක් කල් දෙන්න අපි මේ වෙනකම් පාසලට ගිහින් ලියලා තියෙන එක වාර විභාගයයි අනිත් ඒවා ඔන්ලයින් කරේ ඔන්ලයින් පේපර්ස් ලියුවට හරියට කෙරෙන්නේ නැහැ ගෙදර ඉඳන් කොහොමද විභාග මානසිකත්වයෙන් පේපර් එකක් කරන්නේ මේ දිග ලිපියක් මේ ලිපියේ මැද හරියක සඳහන් වෙනවා මෙහෙම තන විභාග එක වාර විභාගය අපි තාම ලියලා තියෙන්නේ ඒ නිසා ගෙදර ඉඳන් අපි අධ්‍යයන කටයුතු කරලා දැන් මාර්තු පෙබරවාරි මාසෙ දින නියම වෙලා තියෙනවා ඒ නිසා අපි ස්ට්‍රෙස් එකක ඉන්නේ ඒ නිසා අඩුමතරමේ මාර්තු වෙනකම් මාසයක් කල් දෙන්න කියන එක තමයි ඔබතුමා කියෝ විදිහටම මේක තමයි ළමයි ගොඩක් ඉල්ලන්නේ මම පහුගිය දවසක දැක්ක පෝස්ට් එකක් ඔය පෝස්ට් එකම මට ගරු විවල් වීරවන් සෑමතු බයවුවා ඕක කියවල මට කියන්න කිව්වා දැන් ඔබ මෙහෙම කල්පනා කරන්න මේ ගරු අමාත්‍යතුමත් මේ බුද්ධිමත් කණ්ඩායමත් අත්දැකීම් තියෙන බහුල කණ්ඩායමත් පෙබරවාරි 7ට තීරණය කළා තියෙනවනේ අපි මෙහෙම ගමුකෝ සත්‍ය වශයෙන්ම ඔය 139 තුල ඔය පාසල්වල ටිකට් මගේ පෞද්ගලික අත්දැකීම කියන්නේ දරුව පාසල ඇරලා තිබුණා කියලා පාසලට එනවද කියලා කියන්නේ මම කියන්නා සාමාන්‍ය තත්ත්වයකට මං කියන උත්තරේ දෙන්න ඕනේ එහෙමනේ දැන් මේ කියන්නේ විභාග කල් දාන පාසලට ගැරලා තියන්න කියලා නේ කියන්නේ. ඔකේ තියෙනවා පොස්ට්ුවේ තියෙනවා අපි අරව කරේ ඒවා කියලා. දැන් මෙහෙම ගන්නකෝ. දැන් මේක මාසෙකින් කල් දැම්මා කියලා මේ ඔක්කොම ටික කරගන්න පුළුවන් ද කියලා බලන්න. අපි කියමු දැන් මේකේ ගත්තොත් එහේ මේ සඳහා දිනයක් අපිට තියෙන අපි දෙපැත්ත අපි ඇවිල්ලා අර ගිරේට අහුවෙච්ච පුරපුවක් ගිරිය වගේ. දින නියම කළා දරුවෝ තාම හොඳ සුදු අපි දෙන්නම එක පන්තිය කියලා කියමුකො ඉන්නේ. එතකොට මේකේ කණ්ඩායම දැන් විභාගයේ නියතයි මේ දවස්වල තියෙනවානේ වාර විභාගය. සමහර කණ්ඩායම් ඉන්නවා ඉතා හොඳින් උගෙන ගන්නවා. සමහර 40ක් හිටියොත් එහෙම 40ම මුගක් හොඳට ඉගෙන ගන්න කට්ටිය ඉන්නවා. සමහර අයගොල්ලෝ එච්චර ගණන් ගන්න නැහැ වාර විභාගේ. එන්න ඔන්න මෙන්න තිම තමයි සූදානම් වෙන්නේ. දැන් මේ වගේ මෙතන තියෙන ගොඩාක් සූදානම්ත් තියෙන මේකට පුදුම විදියට මහන්සියට දැන් පෙබරවාරි 7 වාඩි වෙන්න ඉන්නවා. දැන් අපි දෙපැත්තම කල්පනා කරන්න එපා. නේ දැන් මේක මමත් විභාග කරලා තියෙනවා මම විභාග කරපු ළමංගේ දෙමව්පියෙක් පියෙක් ඊට පස්සේ විභාග කරපු ළමයින්ට උගන්වපු විශ්වවිද්‍යාලේ මම පිටකල තියෙන මේ සම මම කියන්නේ මේ මේක මගේ පෞද්ගලික මතය වුණාට නමුත් මේක තමයි තත්ත්වය අර ළමයින් මොනවද කරන්න එතකොට ඒක ගැනත් කල්පනා කරන්න එපා දැන් මේක විභාගේ කල් දානවා කියලා කොච්චර කල් දාන්නද මාසකින් කල් දැම්මයි කියලා පළක් වෙනවද කියලා කියන්නේ. එතකොට ඊළඟට විභාගයක් එනවා ආය අගෝස්තු මාසෙ. යම් කිසි වෙලාවක සූදානමක් නැත්තම් පුළුවන් එතෙන්ටත් වාඩි වෙන්න පුළුවන්. නමුත් අපි ජාතික වශයෙන් ගත්තොත් එහෙම මේ 2021 අගෝස්තු ඉඳලා සැප්තැම්බර්, ඔක්තෝබර්, නොවැම්බර්, දෙසැම්බර්, ජනවාරි, පෙබරවාරි මාස 6කින් කල් ගිහිලා ඊට පස්සේ අපි අධ්‍යාපන අමාත්‍යාංශ විදියට විශේෂයෙන් ඔබ පූර්ණිකායකව මේ අධ්‍යාපනයේ දරුවගේ භාරව ඉන්න වගකීම් තුල නිලධාරියෙක් කියලා ඉහළම රාජ්‍ය නිලධාරියෙක් කියලා. ඔව් ඒක ඇත්ත. ඒකම තමයි අභියෝගය තියෙන්නේ. එතකොට මා කල්පනා කරන්න ඕනේ සමාජ ආර්ථික ක්‍රියාවලිය. එතකොට මේ කාලය තුළ මේ රජයේ මේ විභාගවලට ඉදිරිපත් වෙන ළමයි මෙහිමයි. එතකොට මේ හා සමාන ජාත්‍යන්තරවල විභාගවලට ඉදිරිපත් වෙන ළමයි ඒවල බොහෝ සංඛ්‍යාවක් ඉන්නවනේ. ඒතර මුළු සෙසු ලෝකයේ මේ මේ වයස් කාණ්ඩයේ දරුවෝ ගැන හිතන්න. මේ ඔක්කොම තරඟ කරන්නේ එකම තැනකටනේ. එතකොට මේකෙන් පහවුනොත් එහෙම අපේ සමාජාධික ක්‍රියාවලිය තව ගොඩක් යටට යනවනේ. ඔබ ගන්න යම්කිසි කාලවකවාණ තිබුණානේ මම විශ්වවිද්‍යාලෙට ගියා වාසනාවට. නමුත් අපිට මට මතක කාලවකවාණ තියෙනනේ. එතකොට අපිට ලොකු මේ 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 රික්තයක් එනවා. ඒ රික්තය කලම් ඒ රික්තය අඩු කර ගැනීම තමයි අපේ අධ්‍යාපන අමාත්‍යාංශයේ වගකීම. දරුවන් කෙසේ හෝ පුළුවන් තරම් සාධාරණ විදිහට
මේ අධ්‍යාපන කටයුතු ඉවර කරන්න ඕනේ දරුවන් වයසට යනවා. ඒතර අපිට රටක් විදිහට පසුබෑමකට ලක් කරනවා. ඒ නිසා මේ එක පාර්තම කරේ නැන ඔය ලොකුම පීඩනේ තිබුණේ නොවැම්බර් 15 කියන එක. ඒතර මේක ප්‍රමිතියක් තියෙනවා. එතකොට මේකේ විෂය නිර්දේශයේ අඩු කරන විදිහක් නැහැ. මොකද ඔබ සමහර විට එක විෂය කාණ්ඩයකට ඔබ දක්ෂ ඇති ඔබ ප්‍රිය කරනවා ඇති. ඒක ඔබ කලින් කරනවා. ඒක විෂය නිර්දේශයේ අග වෙන්න පුළුවන්. අපි කිය භෞතික විද්‍යාව ගත්තොත් එහෙම මේ සෙමි කන්ඩක්ටර්ස් ඉලෙක්ට්‍රොනික්ස්. එතකොට ඒක ළමයා එක ළමෙක් කලින් ඉවර කරලා ඇති. සමහර ඒගොල්ලෝ යාන්ත්‍ර විද්‍යාව මුලින් තියෙනවා. ඒක 154ක් තියෙනවා. එතකොට එයා ඒක කලින් ඉවර කරලා ඇති. ඒ නිසා අධ්‍යාපන අමාත්‍යාංශ විභාග දෙපාර්තමේන්තුව විදිහට අපිට බෑ මේකෙන් භාග භාග කඩලා දාන්න. එහෙම බෑ. ඒ නිසා තමයි කල් ගත්තේ. ඔව් එතකොට මහාචාර්යතුමනි දැන් විෂය කරුණු සම්බන්ධයෙන් ඔබතුමා කියන එකත් එක්ක අපිට එකඟ වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මොකද දරුවෙක් ස්වයං කේන්ද්‍රීය අධ්‍යාපන ඔස්සේ දරුවට හැකියාව තියෙන්නට ඕනි. උසස් පෙළ සාධාරණ දරුවෙක් ඉවර කරගන්න හැකියාව තියෙන්නට ඕනි. නමුත් ප්‍රායෝගික පරීක්ෂණ කියන තැනදී පොඩි ප්‍රශ්නාර්ථයක් තියෙනවා නේද? දැන් උදාහරණයක් විදියට උසස් පෙළ විද්‍යාංශයෙන් සාධාරණ දරුවෙක් නම් භෞතික විද්‍යාවට අනිවාර්යයෙන්ම ඔහු ප්‍රායෝගික පරීක්ෂණ කරන්නට ඕනි. මොකද ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රය ඇතුලේ ප්‍රශ්න හතරක් එනවා. ප්‍රායෝගික පරීක්ෂණ ඇතුලෙන් ප්‍රශ්න හතරක් එනවා. ඒතකොට යාන්ත්‍ර විද්‍යාව අනිවාර්යයෙන්ම ප්‍රායෝගික පරීක්ෂණ තියෙන හතර පහ කවර් කරලා තියෙන්නට ඕනි. එතකොට ප්‍රායෝගික පරීක්ෂණයකුත් ඔබතුමා කියන විදිහට ස්වයං කේන්ද්‍රීයව ඉගෙන ගන්නට පුළුවන්ද? නෑ ඒක ස්වයං කේ ඒක නිසානේ අර කාලය දුන්නේ. පාසල් ටික අරලා කාලය දුන්නේ ඒකට තමයි. මගේ අවසාන ප්‍රශ්නය මේ ප්‍රශ්නේ මම අහන්නේ ඔබතුමා තනතුරෙන් බැහැර වෙලා මහාචාර්යවරයෙක් විදිහට මේ ප්‍රශ්නේ මම ඔබතුමාගෙන් අහන්නේ. දැන් සාමාන්‍යයෙන් මහාචාර්යතුමනි ලෝකයේ දියුණු රටක් ගත්තාම වයස අවුරුදු 25 විතර වෙද්දි දරුවෙක් තමන්ගේ අධ්‍යාපන ඉවර කරනවා. උසස් අධ්‍යාපනය හමාර කරලා ඔන්න වෘත්ති ජීවිතයකටත් වයස අවුරුදු 24 25 මේ කාල සීමාවෙද්දී ඇතුළු වෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ ගත්තාම වයස අවුරුදු 19 දරුවෙක් පළවෙනි පාර උසස් පෙළ විභාගයට පෙනී සිටිනවා. ඔව් දෙවෙනි වර කරනවා නම් වයස අවුරුදු 20යි, තුන්වෙනි වර කරනවා නම් 21යි, විශ්වවිද්‍යාලයට ඇතුළු වෙද්දී 22යි, 26 27 28 කියලා මේ වයස් ප්‍රමාද වීමක් තියෙනවා. එතකොට මේකට කොරෝනාවත් ආය ආපුවාම දරුවන්ගේ වයස තවත් එන්න එන්නම පරක් වෙනවා. එතකොට ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ අර මම කලින් කිව්ව වයස් පරක් වෙන එකට එදා ඉඳන් අපිට යාන්ත්‍රණයක් තිබ්බේ නැහැ. එතකොට මහාචාර්යවරයෙක් විතර ඔබතුමන්ට කියන්න පුළුවන්ද මේකට කොරෝනාවත් හරස් වෙලා මේ දේවල් ලංකාවේ අධ්‍යාපන ක්‍රමයට ඉදිරියේදී ඉදිරි පරම්පරාවලට දරුණුවටම බලපායි නේද? දරුණුවට බලපාන නිසා තමයි මම ඔබතුමාට ඉස්සෙල්ල ප්‍රශ්නෙට උත්තර දෙන්නේ අර විදිහට මේ විභාග කල් දැමීමෙන් බැහැර වෙන්න ඕන කියලා. ඔන්න ඕක තමයි ඔබ අහපු ප්‍රශ්නේ. ඔය අහපු ප්‍රශ්නේ තමයි ඉස්සෙල්ල දුන්නේ ප්‍රශ්නෙට උත්තරය දුන්නේ. ඒක නිසා තමයි අපේ ව්‍යවස්ථාවිත බග්ගිම අනුව හරිම ලේසින විවාහය කල් දාන්න. මොකද්ද අපිට තියෙන අවහිරතාවේ මේ මේ පෝස්ට් එක දැක්කා අපි විවාහය කල් දැම්මා. එතකොට මොකද වෙන්නේ? ඔන්න ඔක සමස්ත 2 ලක්ෂ 3 ලක්ෂ අපි කියව 52000 අපි අපේක්ෂකයෝ ඉන්නවා කියලා. එතකොට මේකෙන් පාසල් පළමුවර අපේක්ෂකයෝ ඉන්නවා 2 ලක්ෂ 22000ක් විතර. ඒ 2 ලක්ෂ 22000යි ඕකට එක්ක වෙනවා තව 1 ලක්ෂ 50000ක් විතර. මේ සියලුම දේ කට්ටික වයස යන්න බෑ නිසා තමයි අර තියෙන්නේ ගැතේ. නමුත් ඔබ කියපේක ඉතා නිවැරදි, ඉතාම හොඳ ප්‍රශ්නයක්. ඒක ගත්තොත් එහෙම මේකේ මා ඔබ හැගේ මහාචාර්යවරු දෙන්නේ මේක එළියේ හිටපු මහාචාර්ය අපි දැක්කා. දැකපු නිසා තමයි මේ රජයට ඇවිල්ලා අපි කැබිනට් පත්‍රිකාවකින් අපි තීරණය කරා මේ වයස මාස 9කින් අඩු කරන ක්‍රමවේදය. මොකද්ද ඒක? මේක අධ්‍යයනය කළ බැලුවට පස්සේ අපිට තේරුණා දැනට ඒ විභාගයට ඉදිරිපත් වෙන කාල පරාසය අපි අඩු කරේ නැහැ. විභාගයේ කාල පරාසයට පස්සේ ප්‍රතිඵල එනවනේ මාස 3කින් ප්‍රතිඵල නිකුත් කරලා ඒ නිකුත් කරන දවසටම විශ්වවිද්‍යාල ප්‍රවේශයේ කඩයිම ලකුණු දෙන්න අපි උපක්‍රමශීලීව අමාත්‍ය මණ්ඩල අනුමැතියක් ගත්තා. ඒ නැවත සමීක්ෂණ ප්‍රතිඵල එන්න මාස 6ක් ගත වෙනවා කියමුකෝ. ඒක ගත වෙන්න ඉස්සෙල්ලා ඒකේ බැලුව පසුගිය අවුරුදු 10ක පුරා මේ විෂය ධාරාවල් භෞතික, ගණිතය, ජීව විද්‍යාව, වාණිජ, කලා සහ තාක්ෂණ මේ විෂය ධාරාවන් තුළ ඒ නැවත සමීක්ෂණ ප්‍රතිඵල ඉල්ලපු ළමයි සංඛ්‍යාව දැන් තාක්ෂණය කියන පසුගිය අවුරුදු 10 නේ තාක්ෂණ විෂය ධාරාවන් තියෙන දත්තත් එක බැලුව පසුගිය අවුරුදු 10 පුරා කොයිතරම් දරුවන් නැවත ප්‍රතිඵල සමීක්ෂණයට එක් එක් විෂය ධාරාවෙන් ඉල්ලලා තියෙනවද
ඒකෙන් කොච්චර ප්‍රමාණයක ඒකේ ප්‍රතිශතයක් විදිහට බලුවොත් කොයි ප්‍රතිඵල වෙනස් වීමේ ප්‍රතිශතය. ඊට පස්සේ ඒකෙන් විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා සුසුකම් ලබන ප්‍රතිශතය බලුවා. ඊටම අවම සංඛ්‍යාවක් තියෙනවා. ඊටම අවම සංඛ්‍යාවක්. එතකොට ඒ දරුවන් සඳහා අසාධාරණයක් නොකරන විදිහට අර ප්‍රතිඵල නිකුත් කරාම ඒ විශ්වවිද්‍යාල කඩේම් ලකුණු මේ දීමට අපි තීරණය කරන අර ටික පස්සට දෙන්න. එතකොට අපි කියමු ළමයි 50යි කියලා. තේරෙන්නේ. ඒ 50ටත් අවස්ථා දෙනවා. මොකද මේ පුරවන්න පස් පාරක් හය පාරක් යනවා මොරටු විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කළමනාකරණ කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය මේක මේ ඉල්ලුම ඉවර මේක තීරිච්ච ගමන් මේ ටික පිරීලා ඉවරයි වෛද්‍යම් කරනවාගේ අනිත් ඒවා ගත්තොත් ගොඩක් වෙලා යනවා නමුත් කෙසේ වෙතත් කිසිම ළමයට අසාධාරණයක් වෙන්නේ නැති මේක කරා ඊට අමතරව තව මාස 3ක් විතර යනවා මේ දරුවා විභාගයට එයාගේ විශ්වවිද්‍යාල ප්‍රවේශය තෝරන දිස්ත්‍රික්කයේ නිර්ණය කරන්න ඒ සඳහා අපි මොකද කරේ අපි පුද්ගලින් ලියාපදිංචි කරුවේ දෙපාර්තමේන්තුවේ කොමසාරිස් ගෙන්නවා. ඒ වගේම මැතිවරණ කොමසාරිස් ජෙනරාල් ගෙන්නවා. ගෙන්නලා මේ දරුවන්ගේ මේ නිශ්චිත පදිංචි ඔක්කොම ටික අරගෙන විභාගයට ඉදිරිපත් වෙන දිස්ත්‍රික්කයක් අපි හොයලා දුන්නා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොන්සල් සභාවට. එතකොට මේ මාස 3යි අර මාසයි මාස 9ක් මේ පාරාඩු වෙලා තියෙනවා. ඔන්න ඕක කරලා තියෙනවා දැනට. නමුත් පස්සේ අධ්‍යාපන ප්‍රසංස්කරණත් එක්ක අපි බලමු. हेट शुभ वेणतर टॉक् ट्वेंटी फोर अवधि दवसि टॉक् ट्वेंटी फोर वेडस्टा समग संबंध श्रीलंका वे वग किव युत चरत्याक अध्यापन अमात्यांश लेखा महाचार्य कपिल पेररा महता तव टॉक् ट्वेंटी फोर वेडस्टा किंग अभी नवत हम्यम